සමහර කෙනෙක් කියන්න පුළුවන් මෙතනදී බත් කකා වතුර බොන්න හොඳ නැහැ කියන කතාවක්. එහෙම කියන්නේ එක්කෝ ඒ අය බත් කකා වතුර බීමේ තියෙන වටිනාකම නොදන්නාකම නිසා හබුන් කටයි බත් දෙකටයි මගේ පුතා ඔක්කොමකයි. ආමාම්ල රසයි විස්තබ්දං ලක්ෂණන්තං චතුර්විධං ප්‍රභාවස් සර්ව රෝගාණං මජීර්ණං වග්නි සාධනම් කියලා. මගේ පුතා ඔක්කොමකයි කියලා කියන එකේ තේරුම පිගානේ තියෙන බත් ඔක්කොම ටික පුතා කනවා කියන එක නෙමෙයි. ආහාර ජීර්ණයට අවශ්‍ය වෙන ඉන්ද්‍රියන් හැමදෙනාම එකතු වෙලා අර අපි ගත්ත ආහාරයේ සියලුම දේවල් ටික ඒගොල්ලෝ කා දමනවා. නිරෝගිමත් දිවියකට ස්වාත්‍රා. ආයිබෝන් මම පාරම්පරික වෛද්‍ය RATP රූපසිංහ. මම සුවත්‍රා නාලිකාව ඔස්සේ අද මම කතා කිරීමට බලාපොරොත්තු වන්නේ දීවැඩියාව රෝග පිළිබඳවයි. අපි දන්නවා අද ලංකාවේ බොහෝ පුද්ගලයන්ට මේ දීවැඩියා රෝගය කියන එක තිබෙනවා. දීවැඩියා කියන්නේ රුධිරයේ සීනි මට්ටම ඉහළ යාම, ඒ වගේම රුධිරයේ මේදේ තැන්පත් වීම, ඒ වගේම රුධිරයේ ලේ නාල යම් යම් ආකාරයෙන් අවරෝධ වීම, ඒකම අක්මාවේ මේදේ තැන්පත් වීම, ඒ වගේම ආමාශයගත රෝග ආදී වශයෙන් බැලුවම ওই සෑම දෙයකටම මුල් වෙන්නේ ආහාර නිසි පරිදි ජීර්ණය නොවීමේ කියන තත්ත්වයයි. අපේ ආයුර්වේදඥයෝ ප්‍රකාශ කළේ ආමාම්ල රසයි විස්තබ්දං ලක්ෂණන්තං චතුර්විධං ප්‍රභාවස් සර්ව රෝගාණං මජීර්ණං වග්නි සාධනම් කියලා. ওই සෑම රෝගයකටම මුල් වෙන හේතුව තමයි ආහාර නිසි පරිදි නොදිරවීම. ආහාර නිසි පරිදි නොදිරවීමේ ක්‍රම කීපයක් පෙන්වන්න කරලා තියෙන අපිට. එකක් තමයි අපි ආහාරයක් අරගත්තට පස්සේ පැය 4ක් හෝ 4මාරක් යන පෙර ආතුව තවත් ආහාරයක් ගැනීම. ඒකත් ආහාර නොදිරවීමට හේතුවක් වෙනවා. ඒ වගේම තමයි පැණි රස ආහාර වැඩිපුර ගැනීම, නිතර ගැනීම. ඒ වගේම තමයි ඇඹුල් රස ආහාර නිතර ගැනීම. ඒ වගේම තමයි කොච්චි, මිරිස්, අන්නාසි, අච්චාරු වගේ සැර කටුක ආහාර වැඩිපුර ගැනීම. මෙන්න මේ ආකාරයට අපි ඒ ආහාර එහෙම කනකොට ගත්තා වූ ආහාර නිසිපරිදි දිරවන්නේ නැහැ. ඒ නිසිපරිදි දිරවන්නේ නැති වුනහම දීවැඩියාව වෙන්න පුළුවන්. අම්ල පිත්ත රෝග තත්ත්වයක් මතුවෙන්න පුළුවන්. අර මුලින් කිව්වා වගේම රුධිරයේ සීනි මට්ටම වෙනත රුධිරයේ මේද මට්ටම ඉහළ යන්න පුළුවන්. අක්මාවේ මේද මට්ටම ඉහළ යන්න පුළුවන්. ඒ ආදී වශයෙන් බොහෝ රෝග වලට හේතු වෙනවා. මේකට හොඳම දේ තමයි අමු ඉඟුරු. අපි උදේට කෑම කාලා අමිඟුරු කෑල්ලක් කනවා, දවල්ට කෑම කාලා අමිඟුරු කෑල්ලක් කනවා, රැයට කෑම කාලා අමිඟුරු කෑල්ලක් කනවා. එහෙම කරනවා නම් අපිට ඔය ආහාර ජීර්ණය කියන එක නිසි පරිදි ක්‍රියාත්මක කරගන්න පුළුවන් වෙනවා. අපි සාමාන්‍යයෙන් ඔය කෑම කනකොට බොහෝ දෙනෙක් රතු ලුණු ගෙඩියක් කනවා, සුදු ලුණු ගෙඩියක් කනවා වගේ දේවල් කරනවානේ. අන්න ඒ වගේ කැමති නම් මේ අර කෑම ගන්න අතරතුරත් මේ අමිඟුරු කෑල්ලක් කන්න පුළුවන්. එහෙම නැත්නම් විශේෂයෙන් වැඩිපුර හොඳ වෙන්නේ කෑම අරගෙන අවසන් වෙච්ච හැටියේම අමිඟුරු කෑල්ලක් කන්න ඕනේ. ඒ අමිඟුරු කෑල්ල ප්‍රමාණය බැලුවොත් අපි ග්‍රෑම් අවම වශයෙන් ග්‍රෑම් 5ක ප්‍රමාණයක්වත් ගන්න ඕනේ. අවම වශයෙන් ග්‍රෑම් 5ක ප්‍රමාණයක්වත් ග්‍රෑම් 5 කියලා කියන්නේ කලන් එකක් කියන එකයි. අමිඟුරු කලඳක් අපි පාවිච්චි කරනවා නම් කෑම වේලේ සෑම කෑම වේලටම පස්සේ අපේ ආහාර ජීර්ණ පද්ධතිය ඉක්මනින්ම ක්‍රියාත්මක වෙනවා. අපි මේක එක දිගට දවස් 21ක් අරගන්නවා නම් ඒ පළවෙනි කාණ්ඩේ ඊළඟට 21 ඒවා දෙකක් එහෙම නැත්නම් 21 ඒවා තුනක් අපි ওই විදිහට අමිඟුරු පාවිච්චි කරනවා නම් ආහාර ජීර්ණය සම්පූර්ණයෙන්ම අපිට ක්‍රමානුකූල කරගන්න පුළුවන්. වගේම ওই දීවැඩියාව කියන ප්‍රධානම රෝගයත් අපිට අඩු කරගන්න පුළුවන් වෙනවා. ඒකට හේතු සාධක ඕන තරම් තියෙනවා. හබුන් කටයි බත් දෙකටයි මගේ පුතා ඔක්කොමකයි. හබුන් කටයි කියලා කියන්නේ හබුන් කියලා කියන්නේ උච්චාරණයේ පහසුවට හයන්න ආවට ලෝකේ වචනේ මුල එන්න ඕන අයන්න. ඒතර අඹුන් කටයි. අඹුන් කියලා කියන්නේ ජලය. අඹ කියන්නේ ජලය. එවන අඹුන් කටයි කියලා කියන්නේ එක වතුර උගුරයි. බත් දෙකටයි කියලා කියන්නේ බත් කටවල් දෙකයි. මගේ පුතා ඔක්කොමකයි කියලා කියන එකේ තේරුම පිගානේ තියෙන බත් ඔක්කොම ටික පුතා කනවා කියන එක නෙමෙයි. ආහාර ජීර්ණයට අවශ්‍ය වෙන ඉන්ද්‍රියන් හැමදෙනාම එකතු වෙලා අර අපි ගත්ත ආහාරයේ සියලුම දේවල් ටික ඒගොල්ලෝ කා දමනවා. කාලා දමලා ඒගොල්ලෝ අවශ්‍ය කරන පෝෂණයේ පමණක් අපට ලබා දෙනවා. ඒ නිසා කෑම ගැනීමේදී ওই විදිහට අපි පාවිච්චි කරනවා නම් ඒක දීවැඩියාව නැති කෙනෙකුට දීවැඩියාව වැළඳීමේ ප්‍රවණතාවය අඩු කරගන්න බොහොම පහසු වෙනවා. සමහර කෙනෙක් කියන්න පුළුවන් මෙතනදී බත් කකා වතුර බොන්න හොඳ නැහැ කියන කතාවක්. එහෙම කියන්නේ එක්කෝ ඒ අය බත් කකා වතුර බීමේ තියෙන වටිනාකම නොදන්නාකම නිසා හෝ එහෙම නැත්නම් බත් කකා වතුර බීමෙන් ඇතිවන නිරෝගීතාවයේ පිළිබඳව අකමැත්තක් තියෙන අය වෙන්න පුළුවන්. දන්න කෙනෙක් නම්
ඒ කෑම ගැනීමත් සමගම එහෙම මේ ජලය පාවිච්චි කරන්න අවශ්‍යම වෙනවා. ඒකම ඊට පස්සෙත් අපි ජලය පාවිච්චි කරන්න ඕන වෙනවා අපි ආහාර දිරවීම සඳහා. ආහාර දිරවීමට අවශ්‍ය කරන එකම දේ තමයි ජලය. දැන් අපි දන්නවා ඕන කෙනෙක් කියනවා කැඳ වර්ග ඉතාම පහසුවෙන් දිරවනවා කියලා. කැඳ කිව්වම කොහොමද? ජලය වැඩි, ආහාර මේ බත් ප්‍රමාණය අඩුයි. කොළ කැඳ කිව්වමත් එහෙමයි. කොළ කැඳවල කොළීස්ම වල ප්‍රමාණය වැඩි, බත් ප්‍රමාණය අඩුයි, හාල් ප්‍රමාණය අඩුයි. එමන ඒක ඉක්මනින් දිරවනවා. ඒක ඉක්මනින් පෝෂණයක් ලබා දෙනවා. එමන අපි කෑම ගත්තාම ජලය වැඩිපුර තියෙන්නට ඕනේ ආහාර ඉක්මනින් දිරවීම සඳහා. එහෙම වුණාම ওই දියවැඩියා කියන රෝගේ බොහොම ඉක්මනින් පාලනය කරගන්න පුළුවන් වෙනවා, අඩු වෙනවා. දියවැඩිය නැති කෙනෙක් ඔය වැඩේ කරනවා නම් එයාට දියවැඩියාව වැළඳීමේ ප්‍රවණතාවය බොහෝ දුරට අඩු වෙනවා. එවනම් මේ විදිහට අපි දන්නවා දියවැඩියාව කියන රෝග තත්ත්වය ශරීරයට වැළඳුනොත් එතන ඉඳලා අපේ නිරෝගීතාවයට බොහොම ප්‍රහාරයක් වදිනවා. අපේ දීර්ඝායුෂයට බොහොම ප්‍රහාරයක් වදිනවා. ඒ නිසා දිගු කලක් ජීවත් වීම සඳහා, නිරෝගීව ජීවත් වීම සඳහා, දියවැඩියාවෙන් ඉවත් වීම සඳහා, දියවැඩියාව කොන් කිරීම සඳහා, දියවැඩියාව පාලනය කිරීම සඳහා අපි අර මුලින් කිව්ව අමිංගුරු පාවිච්චි කිරීමත්, ඒ වගේම අර කෑම ගන්න අතරතුර ජලය පාවිච්චි කිරීමත් කරන දෙක හරහා මේ දියවැඩියාව අපිට බොහෝ දුරට පාලනය කරගන්න පුළුවන් වෙනවා. ඒ දියවැඩිය පාලනය කරගනිමින් අපි නිරෝගීව බොහෝ කාලයක් ජීවත් වීම සඳහා අපි ව්‍යායාමයේ යෙදීමත් ඉතාම අවශ්‍යයි කියන කාරණාවත් මතක් කරමින් අඩුම ගණනේ දවසකට කිලෝමීටර් 4-5ක්වත් ඇවිදීමේ පුරුද්දක් ඇති කර ගැනීමට යෝජනා කරමින් අපි අදට අවසන් කරමු. අපි නැවත හමු වෙමු. ඔබට අවශ්‍ය වෙන සමාජයට අවශ්‍ය වන අපට අවශ්‍ය වන යම් රෝග පිළිබඳව සාකච්ඡා කර ගැනීමට, ඒ රෝග වලින් මිදීමට අවශ්‍ය කරන කරුණු සපයා ගැනීමට මේ සුවාත්‍රා නාලිකාව ඔස්සේ අපි නැවත වතාවක් හමු වෙමු කියන ආරාධනය කරමින් මා නිහඬ වෙනවා. නිරෝගිමත් දිවියකට සුවාත්‍රා